සුබ දවසක්. කුකින් විත් සමුද්‍රා channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔයාලට ලේසියෙන් හදාගන්න පුළුවන් රසවත් කෑමක් ගෙනාවා. බලමු අපි කොහොමද හදාගන්නේ කියලා. වම්බටු හොඳින් සෝදා සිහින් තීරු ලෙස කපා ගන්න. භාජනයකට ලුණු කුඩු දමා ඒ මත සිහින් තීරු ලෙස කපාගත් වම්බටු අතුරා ගන්න. ඒ මතට නැවතත් ලුණු කුඩු දමා ගන්න. එය හොඳින් වසා පැය භාගයක් තබා ගන්න. ඉන්පසු බ්ලෙන්ඩර් කරගත් මස් වලට සිහින්ව කපාගත් ලුණු එකතු කරන්න. ඒට කෑලි මිරිස්, ගම් මිරිස්, මිරිස් කුඩු, ලුණු, කරපිංචා එක්කර හොඳින් මිශ්‍ර කරගන්න. ඉන්පසු සිහින්ව කපාගත් බටු පෙති සෝදා ගන්න. බටු පෙති අතුරා ඒ මත මස් මිශ්‍රණය තවරා ගන්න. මස් මිශ්‍රණය තවරාගත් බටු පෙති රෝල් කර එය නොගැලවෙනසේ ටූත් පික් එකක් ගසා ගන්න.
දැන් අපි බැටර් එක හදාගමු. පාන් පිටි දමා ඒට මිරිස් කුඩු හා බිත්තරයක්ද එක් කරගන්න. ඒට වතුර ටික ටික දමා උකු මිශ්‍රණයක් සාදා ගන්න. සාදාගත් බඩු රෝල් උකු බැටර් එකේ දමා තවරා ගන්න. හොඳින් රත් වූ තෙල් භාජනයකට මෙම බටර් රෝල් දමා ඒ රන්වන් පාට වන තුරු බෙද ගන්න. ඔන්න මේක අපි හදලා ඉවරයි. ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න. ගොඩාක් රසවත්. තවත් රසවත් ගුණවත් කෑම වට්ටෝරුවකින් හමු වීමට Cooking with Samudra channel එක subscribe කර bell icon එක all දමා තබා ගන්න.